අපේ රටේ ස්වභාවික සියඹලා සාරයෙන් සාදන Tamarind paste එක use කරගෙන මම Tamarind mocktail එකක් හදන හැටි කියලා දෙන්නයි යන්නේ. අපි ඉස්සලාම mocktail එක හදන්න අපිට අවශ්‍ය වෙනවා glass එක garnish කරගන්න. ඉතින් glass එක garnish කරන්න අපි දෙහි glass එකේ edge එකට එකතු කරගන්න ඕනේ. පිරිසියකට සීනි, ලුණු කුඩු, මිරිස් කුඩු එකතු කරගෙන මේ විදිහට අපි මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් අපි මිරිස් කුඩු එකතු කරගන්නේ නැහැ. හැබැයි Tamarind වගේ mocktail එකක් හදනකොට මිරිස් කුඩු එකතු කරගත්තොත් ඒක තවත් රසයි. මේ විදිහට අපි මිරිස් කුඩු ටික එකතු කරලා දෙහි උෂ එකතු කරගත්ත glass එකට මේ විදිහට glass එකේ edge එක හදා ගන්න ඕනේ. මේ විදිහට glass එකේ edge එක හදාගත්තට පස්සේ අපිට පුළුවන් MD Tamarind paste එකෙන් මේස හැන්දක් එකතු කරගන්න. අපිට අවශ්‍ය වෙනවා MD mango cordial මේස හැන්දක්, මේ දෙකම අපි හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. අපි මේකට එකතු කරගන්න ඕනේ ice cubes. මිංචි කොළ අපිට මේ විදියට රඳවගෙන අවර්ණ පැණි බීම ඉතින් මේ වගේ mocktail එකක් serve කරද්දී අපිට පුළුවන් මේ වගේ stick එකකුත් ඒකත් එක්කම දෙන්න. එතකොට තමන්ට අවශ්‍ය විදිහට flavor එක mix කරලා උඩට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි empty Tamarind paste එකත් mango cordial එකත් එකතු කරගෙන Tamarind mocktail එකක් හදන්නේ.